2024 බයෝ පේපර් එක ලියන්න ළමයිද අපි අනුමාන ප්‍රශ්න පත්‍ර සෙට් එක නැත්නම් ටාගට් පේපර් සෙට් එක කරන්න පටන් ගත්තා. අපි මේ වෙනකොට දවස් 4ක් ඉවර කරලා තියෙනවා. අපි day 1 complete කරා, day 2 complete කරා, day 3, day 4 අපි දැන් complete කරලා තියෙන්නේ. අපිට ඊළඟට යන්න තියෙන්නේ day 4 වලට. ඒ කියන්නේ අලුත් පේපර් එකක් එතනින් ආයෙ පටන් ගන්නවා. එතකොට මේකේ වැඩපිළිවෙල වෙන්නේ කොහොමද කියලා මම කලින් වීඩියෝ එකක් දාලා තියෙනවා. දැන් මේ බලන්න. මේ දවස් 4 ඇතුලේ අපි මොනවද achieve කරගත්තේ? අපි අනුමාන වලට මොනවද එකතු කරගත්තේ? අපි අලුතෙන් ඉගෙන ගත්තේ මොනවද? මේ හැම දවසකම කතා කරපු MCQ වලින් MCQ අපි කතා කරලා තියෙනවා. මේ day 1 වලදී MCQ 30ක්, day 2 වල MCQ 20ක්. පොඩ්ඩයිද මේ හැම MCQ එකකම හැම වර්ණයක්ම සම්පූර්ණයෙන්ම විස්තර වුණා. එතකොට එක වර්ණයක් ඇතුලේ සමහර වෙලාවට සම්පූර්ණ පද්ධතියක් අපි කතා කරලා තියෙන්නේ. ඊළඟට මේ දවසේ තව MCQ 30ක්, මේ දවසේ තව MCQ 20ක්. මේ කවර් කරපු MCQ ටික ගත්තාම මෙතන සම්පූර්ණ MCQ 100යි. හැබැයි පුතේ අපි කතා කරපු පොයින්ට් 500යි. කතා කරපු පොයින්ට් 500යි. මේ පොයින්ට් 500 ඔයාලගේ exam paper එකේ MCQ ඇතුලේ තියෙනවම තමයි. ඒක අනිවාර්යයි. අයි නැති වෙන්නේ නැහැ. 500මද? නෑ, මේ 500න් කොටසක්. ඒ කියන්නේ අපිට තව ඉස්සරහට වැඩ ගොඩක් කරන්න තියෙනවා. මේ structure design ගත්තාම පළවෙනි දවසේ අපි structure design 4ක් කතා කරා. මේ දවසේ structure නැහැ. මේ දවසට ආවේ essay 6ක්. මේ දවසේ structure design 4ක් ආවා. මේ දවසට structure නැහැ. මේ දවසට ආවා essay 6ක්. මේ 6ම සහ මේ 6ම අපි කතා කරා. මේ 6 කතා කරනකොට ඔයාලට මොනවද කවර් වෙච්ච තියරි කොටස්? අන ටාගට් කියලා අපිට ආවා මේ 6ෙන් එන්සයිම කතා කරා අපි. එන්සයිම එන ඕනම රචනා ප්‍රශ්නයකට ලියන්න පුළුවන් සම්පූර්ණ පොයින්ට් ගන්න කොහොමද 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 කියලා අපි බැලුවා. ඊට පස්සේ අපි සාකොමියරය ගැන කතා කරා. සාකොමියරය ගැන කතා කරා. එයා ගැන කතා කරනකොට එයාගේ ව්‍යුහය විස්තර කරන්නේ කොහොමද? සර්පණ සූත්‍රිකා වාදයට එන්නේ කොහොමද? ඒක අපි සම්පූර්ණයෙන්ම කතා කරා. ඒ කියන්නේ පස්වෙනි පාඩමෙන් එකක් සහ මේ ඇවිල්ලා තියෙන්නේ දෙවෙනි පාඩමෙන්. ඔන්න අපි තියරි කවර් කරන්නේ කොහොමද? නැත්නම් අපි ටාගට් පේපර්ස් වල මේ අනුමාන පේපර්ස් වල රචනා ප්‍රශ්න වලින් කතා කරලා දැන් ඉවර කරලා තියෙන්නේ මොනවද බැලුවොත්? අපි සම්පූර්ණ සිලබස් එක කවර් වෙන්න තමයි මේක හදලා තියෙන්නේ. ඒ කියන්නේ මේ ස්ට්‍රක්චර් දෙක ඇතුලේ මෙන්න මේ 4 ඇතුලේ තිබුණා. 2 3 පාඩම් වලින් ආපු ස්ට්‍රක්චර් තිබුණා. ඊළඟට අපි ආවා ප්‍රවේණිය කොටසින් ආවා. ප්‍රවේණිය කොටසට ඒ කියන්නේ 6 වෙනි පාඩම ආවා. 6 වෙනි පාඩමෙන් 7 වෙනි පාඩමෙන් ආවා. ඊට පස්සේ අපි 10 වෙනි පාඩමෙන් ගන්නවා. 10 වෙනි පාඩමේ කියන්නේ විවහාරික ජීව විද්‍යාව පාඩමෙන් කොටසක් වෙන ස්ට්‍රක්චර් එකක් තිබුණා. ඒ වගේ සාමාන්‍යයෙන් A level paper එකක හැදෙන ස්ට්‍රක්චර් ලිස්සේ 4ක්. කලවමි හැම අස්සකින්ම දාපු ස්ට්‍රක්චර් ලිස්සේ 4ක් මෙතන දාලා තිබුණා. මේකෙත් එහෙමම තමයි. තොර ලොකුවට තියෙන කතාව ඉන්නේ එසේ වල විතරයි කියලා වලට හිතෙනවා නෑ, නෑ එහෙම නෙවෙයි. මේ MCQ 100 ගත්තාම මට මතකයි සමහර MCQ තිබුණා. MCQ එකක් කතා කරන්න අපිට සෑහෙන වෙලාවක් ගියා, විනාඩි 20ක් විතර. සමහර MCQ එකක් කතා කරලා ඉවර වෙනකොට ඒ MCQ එකෙන් ස්ට්‍රක්චර් essay එකක් සම්පූර්ණ ලියන්න පුළුවන් වෙච්ච වෙලාවල් තිබුණා. ඒතර කොහොමද මේ papers වල ඒ ස්ට්‍රක්චර් essay අපි කතා කරේ? කොහොමද ඒවා essay වලට target උනේ? MCQ එකක් discuss කරලා කොහොමද essay එකකට පාර කපා ගත්තේ? මේ අතරතුර ළමයිට ආව ප්‍රශ්නයක් තුන්වෙනි පාඩමේ සමහර ඒවා මතක නැහැ. මේ මේවා බලපුවම මම දැක්ක ළමයි මේකේ මේකේ දෙකේම තුන්වෙනි පාඩමේ තිබිච්ච ඒවා හරියට ලියලා තිබුණේ. ඒ නිසා අපි ලයිව් ක්ලාස් එකක් දාලා තුන්වෙනි පාඩම එක දවසක පැය කිහිපයකින් ඉවර කරා. ඊළඟට දුර්වලතාවයක් මම දැක්කා. මේ ස්ට්‍රක්චර් ඩිසයින් සහ මේ essay කරනකොට මේකේ කෙටි සටහනක් තිබුණා, මේකේ කෙටි සටහනක් තිබුණා. මේ පේපර් එකේ පොඩි රචනා කොටසකුත් තිබුණා 7 වෙනි පාඩමෙන්. අපි උදාහරණයක් විදිහට ගත්තොත් එකක් තිබුණා වර්ණ දේහ ව්‍යුහය විස්තර කරන්න. මේක ශූන්‍යෂ්ටික වර්ණ දේහ ව්‍යුහය විස්තර කරන්න තිබුණේ. ඒක 7 වෙනි පාඩමෙන් ආපු කෑල්ලක්. ගොඩක් ළමයි හරියට පොයින්ට් ලියලා තිබ්බේ නැහැ. ඒ නිසා අපි ඉස්සරහට 7 වෙනි පාඩමේ ලයිව් එකක් කරන්න බලාපොරොත්තු වෙනවා. එහෙනම් ඔයාලට පුළුවන් පුතේ මේ ක්ලාස් එකට ජොයින් වෙන්න. මේ ක්ලාස් එකේ මේ පේපර්ස් 10 දෙනකම් අපි කරනවා. මෙතන ටාගට් මේ කවර් වෙච්ච තියරි ටික මොනවද කියලා කියනවනම් හරියටම අපි ශ්වසනය කතා කරා, අපි ප්‍රවේණිය කොටසක් කතා කරා, අපි විකෘතිවල කොටසක් කතා කරා. මම ගත්තොත් වර්ණ දේහ විකෘති කියන කොටස කතා කරා.
ඊළඟට දෙවෙනි පාඩමෙන් ගත්තොත් අපි එන්සයිම කියන කොටස කතා කරා. මෙතන මම දාගන්න ප්‍රභා සංශ්ලේෂණය කියන කොටසත් අපි කතා කරා. තව අපි ඉතිරි වෙලා තියෙන ශ්වසනය, ඊට පස්සේ නිර්වාය ශ්වසනය කියන කොටසත් අපි කතා කරා. සවාය ශ්වසනය ඉතුරුයි, නිර්වාය ශ්වසනය කියන කොටස කතා කරා. ප්‍රභා සංශ්ලේෂණය මම මේ මුල් කාලෙට ගත්තේ ඒක එන්න තියෙන ඉඩකට චූටක් අඩු නිසා. අග අග පාඩම් වලට යනකොට තමයි හොඳ හොඳ ඒවා තියෙන්නේ නේ. මොකද එක්සෑම් එකට ලං වෙන්න එන ඒවා තමයි අනිවාර්යයෙන්ම ඔයාලට දෙන්නේ. මොකද මුල් කාලේ ටිකක් අඩු, ඒ කියන්නේ අනුමාන කීවට ඒවා ටිකක් ඈත තියෙන අනුමාන. මෙන්න දැන් ලං වෙලා තියෙන්නේ. දැන් ජොයින් වුණොත් ඔයාලට මේ ක්ලාස් එකට අනිවාර්යයෙන්ම එක්සෑම් එකට එන්න තියෙන දේවල් ටික කවර් කරගන්න පුළුවන්. විස්තර දැනගන්න පුළුවන් WhatsApp numbers දාලා තියෙනවා, Telegram group වලට යන්න පුළුවන්, WhatsApp group වලට යන්න පුළුවන් විස්තර අරගෙන. ක්ලාස් එකට එක දවසක් ජොයින් වෙලා බලන්න. නැත්තම් පරණ වීඩියෝස් අරගෙන බලන්න. බලලා විස්තර ඉල්ලගෙන මේ වගේ වුණ රෙකෝඩින්ග්ස් නැත්තම් ඔයාලා තුන්වෙනි පාඩුවේ live videos බලලා කෙටි ක්‍රම කියලා දෙනවා. සහ මේ අනුමාන ටික cover කරගන්න. මම හිතන්නේ exam එක ගොඩ යන්න මේක ලොකු උදව්වක් වෙයි ඔයාලට.